බලන්නකෝ මාෂි. මගේ වෙඩින් වීඩියෝ එක තාම දුන්නේ නෑනේ. ෆෝන් එක ආන්සර් කරන්නෙත් නෑ. ඉන්න තැනක් දන්නෙත් නෑ. කාටද දුන්නේ? අනී මට නම මතක නෑ හලෝ. හස්බන්ඩ්ගේ යාළුවෙක් සෙට් කරපු කෙනෙක්නේ කරේ. මං හිතුවේ ඔයාලා දන්න කෙනෙක් කියලා. එපා වෙලා හලෝ තියෙන්නේ දැන්. ඔයා නිකමට මගෙන් අහන්න තිබ්බනේ. ඉන්න තැනක් දන්නේ නැති අයට කවුද අනේ වැඩ බාර දෙන්නේ? ස්මාර්ට් හෝම්ස් එකේ ප්‍රියංකර අයියට දුන්නා නම් සතියෙන් වැඩේ ඔයාගේ අතේ. එයාගේ වීඩියෝස් මාර ලස්සනයි. අනික වගකීමක් ඇතුව වැඩක් කරන කෙනෙක්. මගේ වෙඩින් එකේ වීඩියෝ එක කරෙත් එයා. අයියෝ අපරාධේ. දන්නේ නෑනේ. ඔයා කොහොම හරි එඩිට් නොකරපු වීඩියෝ ටික හරි ඉල්ල ගන්න බලන්න. අපි එයාට දීලා එඩිට් කරගමු. එඩිට් කරගන්න කෙනෙක් නැතුව රෙකෝඩ් කරපු වීඩියෝස් ටික හාඩ් වල දාගෙන ලතැවී ලතැවී හිටියද? කලබල වෙන්න එපා. ළඟම ඉන්නවා ඒකට හරියනම කෙනා. එන්න ස්මාර්ට් හෝම්ස් එකට. එයා ඔයාගේ වැඩේ ලස්සනට කරලා දෙයි.